ආයිබන් කියලා පිළිගන්නවා හැමදෙනාම අද මම ඔයාලට කියලා දෙන්නේ හදන්නේ මෙන්න මේ වගේ පුංචි මලක් කරගන්නේ කොහොමද කියලා ගොතාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි බලමු එක් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මෙතනදී 3.5 mm කටුවක් පාවිච්චි කරනවා. ඒ වගේම කහ පාට යාන් එකක් ගොතන්න යොදා ගන්නවා. ඉතින් මුලින්ම ඔයාලා ස්ලිප් knot එකක් කරගෙන දම්වැල් 4ක් ගොතා ගන්න. මම මගේ මූලික පාඩම් වලදී ඔයාලට ඒක කරගන්න විදිය කියලා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ ලේසියෙන්ම ස්ලිප් knot එක කරගන්න පුළුවන්. මෙන්න මේ විදියට නූල තියාගෙන මෙන්න මේ විදියට නූල ඇදලා මේ විදියට ගන්න. එතකොට මේ වගේ ස්ලිප් knot එක හැදෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතනදී දම්වැල් 4ක් ගොතා ගන්න. මේ වගේ දම්වැල් 4ක් ගොතාගෙන අපේ පළවෙනි දම්වැල ඇතුලේ කටුව යවලා මේ නූල අර එළියට ඇදලා මේ විදිහට සම්බන්ධ කරගන්න. එතකොට මේ වගේ පොඩි රවුමක් හැදෙනවා. මේ විදිහට පොඩි රවුමක් හැදෙනවා. ඊට පස්සේ ඔයාලා නැවතත් දම්වැල් 3ක් ගොතා ගන්න. මේ විදිහට දම්වැල් 3ක් ගොතාගෙන තුම්පඩ පිරිවිලි 2ක් ගොතා ගන්න. මම මගේ මුල් පාඩම් වලදී තුම්පඩ පිරිවිල කරගන්න විදිහත් ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට කටුවේ නූල පටලවලා මේ සිදුර ඇතුලේ කටුව යවලා නූල පටලවලා මේ විදිහට ඉදිරියට ගදලා ගන්න. එතකොට කටුවේ නූල් පොටවල් 3ක් තියෙනවා. නැවත කටුවේ නූල පටලවලා මේකේ නූල් පොටවල් 2ක් ඇතුලේ එළියට ඇදලා ගන්න. එතකොට කටුවේ නූල් පොටවල් 2ක් ඉතිරලා තියෙනවා. නැවතත් කටුවේ නූල පටලවලා ඒ නූල් පොටවල් 2ත් මේ විදිහට ලිස්සා හැරීමක් කරන්න. එතකොට මේ විදිහට අපිට පළවෙනි පිරවිල්ල ලැබෙනවා. මේ වගේ තවත් පිරවිල්ලක් ඔයාලා මෙතනටම ගොතා ගන්න. මේ වගේ දම්වැල් 3යි තුම්පඩ පිරවිලි 2යි නැවතත් දම්වැල් 3ක් ගොතාගෙන මෙතන සිදුර ඇතුළටම කටුව යවලා නූල පටලවන්නේ නැතුව මේ විදියට අතුවේ නූල් පොට එළියට අරගෙන මේ සිදුර ඇතුලේ මේ විදියට ඇදලා ගන්න. එතකොට මේ විදියට අපේ පළවෙනි පෙත්ත නිර්මාණය වෙනවා. මේ ආකාරයට ඔයාලා පෙති ඔයාලා කැමති ප්‍රමාණයක් ගොතා ගන්න පුළුවන්. මම මෙතනදී පෙති 5ක් තමයි ගොතාගෙන තියෙන්නේ. අපි බලමු නැවතත් කරගන්නේ කොහොමද කියලා. ආයෙ නැවතත් දම්වැල් 3ක් ගොතා ගන්න. තුම්පඩ පිරිවිලි 2ක් ගොතා ගන්න. මේ විදිහට මේ විදිහට දම්වැල් 3යි තුම්පට පිරිවිලි 2යි නැවතත් දම්වැල් 3ක් ගොතාගෙන නැවතත් අර සිදුර ඇතුලෙන් කටුව යවලා මේ විදිහට නූල ඇදලා එළියට ඇදලා ගන්න. අපිට එතකොට නැවතත් මේ විදිහට තවත් පෙත්තක් හැදෙනවා. මේ ආකාරයට මලේ පෙති ටික ඔයාලා ගොතා ගන්න. මම මෙතනදී පෙති 5ක් ගොතා ගන්නවා. දම්වැල් 3යි පිරිවිලි 2යි තුම්පට පිරිවිලි 2යි නැවතත් දම්වැල් 3යි. මේ ආකාරයට ඔයාලා මලේ පෙති ටික ගොතා ගන්න.
ඉතින් මේ වගේ මේ පෙති පහ ගොතා ගත්තට පස්සේ අපි අවසන් කරන හැටි බලමු. අවසන් පෙත්ත කරන්න ඉස්සෙල්ලා මේ වගේ දම් වැල් 3ක් ගොතලා මේ විදිහට පෙත්ත අවසන් කරගෙන ඒ සිදුර ඇතුළෙම කටු යවලා නූල පටලවලා මේ විදිහට සිදුර ඇතුලේ මෙහෙම එළියට ඇදලා ගන්න. එතකොට මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙති පහ නිර්මාණය වෙන්නේ. ඊට පස්සේ මේක අවසන් කරන්නේ නැවතත් කටු නූල පටලවලා මේ විදිහට ඇදලා අරගෙන නූල වැඩිපුර තියෙද්දි කපලා මේක ඉවත් කරගන්න. මෙන්න මේ විදිහට නූල කපලා මෙන්න මේ විදිහට ඇදලා එළියට අරගෙන මෙතන පොඩ්ඩක් තද කරගන්න. මෙන්න මේ විදිහට තමයි ඔයාලා මල ගෙතුවට පස්සේ එන්නේ. ඉතින් ඔයාලා මේ නූල මේ විදිහට ඉදි කටුවක් පාවිච්චි කරලා මේ වගේ ඉදි කටුවක් යොදාගෙන ඔයාලා මේ මල මේ විදිහට මහලා අවසන් කරගන්න. එතකොට මේක ගැලවෙන්නේ නැහැ. මේ විදිහට ඉදි කටුවක් පාවිච්චි කරලා මේක මහ ගන්න පුළුවන්. ඉතින් මහල ඉවර කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට වැඩිපුර තියෙන නූල් කපලා ඉවත් කරගෙන මෙන්න මේ විදිහට ඔයාලට ගොතා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට උවමනා නම් මෙතනට පොඩි පබළුවක් උනක් යොදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට චූටි පබළුවක් ඔයා කැමති පාටකින් ගැලපෙන්න යොදා ගන්න. ඉතින් මේ වගේ පොඩි පබළුවක් ඉදි කටුවක් පාවිච්චි කරලා ඔයාලා මෙතනට මේ විදිහට පාවිච්චි කරගන්න පුළුවන්. මලේ මැදට පාවිච්චි කරගන්න. මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ වගේ පබළුවක් යොදාගෙන අලංකාර කරගත්ත මලක්. ඉතින් ඔයාලා මේ වගේ ඔයාලට කැමති පාටකින් මල් ගොතා ගන්න පුළුවන්. ඉතින් උත්සාහ කරලා බලන්න මේ වගේ ගොතා ගන්න. මේ විදිහට පබළුවක් නැතුව වුණත් ඔයාලට මේ විදිහට පාවිච්චි කරන්න. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි නැවතත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලව හම්බ වෙනවා. ඔයාලා හැමෝටම උත්සාහ